E01 Geeth Productions Video Academy එකෙන් ඉදිරිපත් කරන video editing tutorials පළවෙනි DVD එකට සාදරයෙන් පිළිගන්නවා. මම ගීත් පතිරණ. ඔයා video editing ඉගෙන ගන්න ආසාවක් ඒ වගේම මේ ශාස්ත්‍රයේ ඉදිරියට යන්න කැමැත්තක් තියෙන කෙනෙක් නම් මේ DVD එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඇත්තටම මේක හොඳ වෘත්තියක් විදියට මට හඳුන්වන්න පුළුවන්. ලංකාව වගේ රටක් ගත්තම එඩිටර්ස්ලා හරිම අඩුයි. මොකද විශේෂයෙන්ම එඩිටර් කෙනෙක් වුණාම තාක්ෂණික දැනුම වගේම නිර්මාණශීලී හැකියාවත් එක වගේම තියෙන්න ඕන. යම්කිසි නිර්මාණයකට අදාළව අපි හිතමු චිත්‍රපටයක් කියලා. ඒ චිත්‍රපටියට අදාළ වීඩියෝ නරඹන කෙනාට රස විඳින්න පුළුවන් විදියට පෙළගස්වලා ඉදිරිපත් කරන එක වීඩියෝ එඩිටර් කෙනෙක්ගේ ප්‍රධාන කාර්යභාරය. ඒ වගේම ඒ නිර්මාණයට මූලික වෙන අය අපි හිතමු වෙන කෙනෙක්ගේ ෆිල්ම් එක ඔයාට එඩිට් කරන්න ලැබෙනවා කියලා. ඉතින් ඒ ෆිල්ම් එකේ ස්ක්‍රිප්ට් එක ලියපු කෙනාගේ ඉඳන් ෆිල්ම් එක ඩිරෙක්ට් කරපු අය ඒ වගේම ඒකට සම්බන්ධ වෙච්ච අනිත් අයගේ අවසාන පරමාර්ථය මොකක්ද කියන එක හඳුනගෙන ඒ අවසාන ටාගට් එකට යන්න ඒ ගෝල් එකට යන්න තාක්ෂණිකව සහ නිර්මාණශීලීව උපකාර කරන එක උදව් වෙන එක වීඩියෝ සංස්කරණ ශිල්පියෙකුගේ වගකීමක්. වගකීම් ගැන කතා කරද්දී ප්‍රධාන වශයෙන් එඩිටර් කෙනෙකුගෙන් බලාපොරොත්තු වෙන දේවල් ටිකක් තියෙනවා. අපිට ලැබෙන raw footages ඒ කියන්නේ වීඩියෝ ක්ලිප්ස් ටික හරියට shots වලට වෙන් කරන එක editing software එකක් මාර්ගයෙන් ඒ වීඩියෝ ක්ලිප්ස් ටික නියමිත ආකාරයට පෙළගස්වන එක. ඒ වගේම ඒ වීඩියෝ ක්ලිප්ස් අවශ්‍ය නිර්මාණයට අවශ්‍ය විදියට කපලා කොටලා හදාගන්න එක තවත් වගකීමක්. ඒ වගේම ඒ නිර්මාණයේ අධ්‍යක්ෂකවරයා එක්ක එකතු වෙලා සහයෝගයෙන් අවසාන නිෂ්පාදනය කරා අවසාන ප්‍රොඩක්ට් එක දක්වා මේක අරගෙන යන්න වගකීම පැවරලා තියෙන්නේ වීඩියෝ එඩිටර්ගේ අතේ. දෙබස් සංගීතය ඒ වගේම ශබ්ද ප්‍රයෝග, දෘශ්‍ය ප්‍රයෝග එකට මුසු කරන එක, ඒ වගේම ට්‍රාන්සිෂන්ස්, ග්‍රැෆික්ස් ඒකට යොදලා ඒකේ ගුණාත්මක බව වැඩි කරන එක, ඒ නිර්මාණයට අදාළ රිද්මය පවත්වාගෙන යෑම, අපි හිතමු කතාවක් නම් ඒ කතාව ගලාගෙන යෑම, මියුසික් වීඩියෝ එකක් කරනවා නම් ඒ මියුසික් වීඩියෝ එක ගලාගෙන යෑම ඒ රිද්මයට අනුකූලව. ඒ වගේම තවත් වැදගත්ම කාරණාවක් තමයි මේ එඩිටර් කෙනෙක්ගෙන් බලාපොරොත්තු වෙන යම්කිසි නිර්මාණයකට ඒ නිර්මාණය පටන් ගනිද්දී ඒ නිර්මාණය මෙන්න මේ කාලයේදී අවසන් කරනවා කියලා ඒ නිර්මාණ ශිල්පීන් තීරණය කරනවා නම් අනිවාර්යයෙන්ම සංස්කරණ ශිල්පියා ඒකට එකඟ වෙන්න ඕනේ. ඔවුන් තීරණය කරන දිනේදී ඔවුන්ට ඒ නිර්මාණය බාර දෙන්න සංස්කරණ ශිල්පියා වග බලා ගන්න ඕනේ. ඉතින් කාලය කල්පනාකරණය කරගෙන අධ්‍යක්ෂකවරයා එක්ක කතා බහ කරලා Tamanට අවශ්‍ය කාලය වෙන් කරගෙන ඒ නිර්මාණය ඔවුන් බලාපොරොත්තු වෙන දිනේදී අවසන් කරන්න එඩිටර් කෙනෙක් අනිවාර්යෙන් සහයෝගය දෙන්න ඕනේ. ඉතින් මේ දේවල් ගැන කතා කරද්දී එඩිටර් කෙනෙකුට විශේෂ හැකියාවන් ටිකක් තියෙන්න ඕනේ. ප්‍රධානම වශයෙන් කාල කළමනාකරණය කිරීමේ හැකියාව එඩිටර් කෙනෙකුට විශේෂයෙන්ම තියෙන්න ඕනේ. ඒ වගේම මේ තමන් වැඩ කරන අයත් එක්ක අනුගත වෙලා ඒ නිර්මාණය ඉදිරියට ගෙනියන්න නම්‍යශීලී වෙන්න ඕනේ. තවත් දෙයක් තමයි problem solving. ඒ කියන්නේ ප්‍රශ්න විසඳීමේ හැකියාව දැනට සුදුසු නුවණ කියන එක එඩිටර් කෙනෙකුට තියෙන්න ඕනේ තවත් ගුණාංගයක්. ඒ වගේම නිතරම එඩිටර් කෙනෙක් මොටිවේට් වෙන්න ඕනේ. තමන් ගැන ආත්ම විශ්වාසයක් තියෙන්න ඕනේ. අනිත් අයත් එක්ක අදහස් හුවමාරු කරගන්න හැකියාවක් තියෙන්න ඕනේ. නිර්මාණශීලී වෙන්න ඕනේ. කලාත්මක රසඥතාවයක් අපි කියනවා කලාකෘති රස විඳීමේ හැකියාවක්. ඒ වගේ හැකියාවක් එඩිටර් කෙනෙකුට අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඒ වගේම මේ තාක්ෂණයත් එක්ක වැඩ කරන්න විශේෂ හැකියාවක් එඩිටර් කෙනෙකුට තියෙන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එඩිටින් කියන මේ ශාස්ත්‍රය ගත්තම ප්‍රධාන වශයෙන්ම රැකියාවක් බලාපොරොත්තු වෙන කෙනෙකුට යොමු වෙන්න පුළුවන් අංශ කීපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන් ෆිල්ම් එඩිටර් කෙනෙක් වෙන්න පුළුවන්. ටෙලිවිෂන් එක රූපවාහිනිය එක්ක සම්බන්ධ වෙලා ටෙලිවිෂන් ස්ටුඩියෝ එඩිටර් කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේම ඇනිමේටර් කෙනෙක් වෙන්න කැමති කෙනෙකුටත් මේ එඩිටින් ස්කිල්ස් තියෙන්න ඕනේ. විකාශන අපි හිතමු බ්‍රෝඩ්කාස්ට් ඉන්ජිනියරින් ටෙක්නීෂියන් කෙනෙක් දක්වා එඩිටර් කෙනෙකුට යන්න පුළුවන්. ඒ වගේම මාකටිං වීඩියෝ එඩිටර් කෙනෙක් විදියටත්
තමන්ගේ වෘතියේ ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් එහෙම වෘත්තිමය පැත්තකට යන්නත් පුළුවන්. ඒ වගේම තමන්ගේම නිර්මාණ කරන්න තමන්ගේ YouTube channel එකක් කරන කෙනෙකුට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් නිර්මාණ කරන කෙනෙකුට වීඩියෝ එඩිටින් පිළිබඳ දැනුම තිබීම සෑහෙන වැදගත් වෙනවා.